හායි ළමයි, මං අද ඇවිල්ලා ඉන්නේ එදා මේ මාව කොට්ටාවේ ආප්ප කන්න ගිහිල්ලා මෙයා මාව පයින් එව්වනේ ගෙදරට. මං අද ඇවිල්ලා ඉන්නේ ඒකට මෙයාට රිටර්න් එක දෙන්න. මට මේ මාව පයින් එව්වට මට පුදුම තරහක් තියෙන මෙයාත් එක්ක. අයියේ. ඔව්. එන්න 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 ගුටි කන්න එන්න. ගුටි කන්න. අද මමයි මෙයයි ගේම් එකක් ප්ලේ කරන්න යන්නේ. FB එකෙන් දැකලා මේ මං මෙයාට මෙහෙම කරලා ගහනවා. ගහනකොට මේ ගහලා ඉක්මනට ගන්න කලින් මෙයාගේ අත මගේ වැදුනොත් මම අවුට්. ආ ඊළඟට මම ගහනවා. මම දැකලා තියෙනවා ඔබ. ඔබ ගොඩක් අය දැකලා ඇති ඔයාලා බලන කට්ටිය දැකලා ඇති. බලමු ඈ. ඔයාලා මාව වැඩි කතා ඕනේ නෑ මට මෙයාට ගහනකන් ඉවසිල්ලක් නෑ. මම ගුටි කන්න. හරි නෝ. ආව් අත ආයි පුදුම තරහක්. මම මෙතනට ගහනවද එහෙනම්? ආ. සතුටු වෙයිද? ආ ගහන්න. ඔයා මුලින් ගහන මම ඔයාට චාන්ස් එකක් දෙනවා. නෑ ඔයා ගන්න. නෑ ඔයා මුලින්ම ගහන්න. හරි. හරි දැන් ඔයා ගහන්න මං ගාව තියෙනවා. ඇයි ඔයා හයියෙන් ගහගන්නේ? කියන්නකො ටික. පොඩි ඉන්නවා. ගහන්න ගහන්න මට එනවා. කකුල එහාට ගන්නව දැන්. ඔව් මෙහෙට එන්නේ මොකද ඔයා? ඔව්. හරි එන්න අත ගන්න. අනේ අත චුට්ටක් තියන්. ඔව්. මට ගන්න. පොඩ්ඩක් තියන් ඉන්න. මං ගහනවා. සෝරි. කකුල එහාට ගන්න. ඔයා මං මෙහෙට ගන්නවා. මේක රිදෙනවා මේක රිදෙනවා. හරි ඒකට ගන්න. මට චාන්ස් එකක් දෙන්න. වැදුනා. වැදුනා. වැදුනා, වැදුනා. පොඩ්ඩි ඉන්නවා. හරි පටන් ගන්න. රිදෙන්නේ නැති සෝරි. හරි. මෙයාගේ ඔයාගේ අත මේ දිගයි. හරි පොඩ්ඩි ඉන්න. හරි දැන් ඉන්න. මගේ අත කොට නිසා. මට රිටර්න් එකක් දෙන්න කරපු වැඩේ තම තම ඉද්ද ගන්නවා නිකන් බොරුවට. අනේ. අනේ මේ ෆේස් එක මේකත් ඇල්ලුණා. එන එන. අනේ බෑ. ඇත්ත. ඇත්ත. ඇයි මූණත් අවුල් වෙලා. රිදෙනවා කහනවා වගේ. දැන් මට ගහන්න ඇවිල්ලා අන්තිමට මොකද උනේ? අනේ මේ තව කරන් පොඩ්ඩ සෙල්ලම. බෑ. බෑ. කොහොම හරි කමක් නෑ ඒකෙන්. මං පෙරදුනා. අඬන්න එපා මට. කොහොම හරි කමක් නෑ ඒකෙනුත් මං පෙරදුනා. කමක් නෑ මං එහෙම කියලා ගෑනු ළමයි වැටෙන්න හොඳ නෑ. එහෙම වැටෙන්න හොඳ නෑ. මට දැන් මේ වීඩියෝ එක ඉවර අත ගන්න දෙන්න එපා අනේ මට රිදෙනවා අත ගන්න. මට ඇත්තටම රිදෙනවා ඔයාලත් කරලා බලන්නකෝ ඒක මරු සෙල්ලම. ඒ වුණාට මම වැටෙන්නේ නෑ කවදාවත්. මං ආයෙ චැලෙන්ජ් එකකින් අනිවාර්යෙන් හම්බ වෙනවා. ආයෙ චැලෙන්ජ් එකකින් පෙරදිලා ආයෙ චැලෙන්ජ් එකකින් පෙරදිලා ඔයාට වීඩියෝ එකක් ගෙනත් දෙනවා. පෙරදෙන්න හරි මං වැටෙන්නේ නෑ මං මගේ ගමන ඉස්සරහට යනවා. බයි ළමයි. ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මං දිනනවා එදාට. බලමු. බයි.